තෙවන වසර ශුද්ධ වූ සතිය ගොබ් ඉරුදින දේව ප්‍රකාශන. පළමුවන දේව ප්‍රකාශනය යසායා දිවස්වරයාගේ පොතෙන් උපුටාගත් පාඨයකි. මගේ මුහුණ නින්දාවලින් ඉවත හරවා නොගතිමි. විඩාවට පත් වූවන් ශක්තිමත් කරන පිණිස ගුරුවරයෙකු මෙන් මා කිව යුතු දේ ගැන සිසුවෙකු මෙන් එතුමන්ට සවන් දෙන පිණිස මහෝත්තම දෙවිඳානෝ හැම උදයකම මා තුළ උනන්දුවක් ඇති කරවන සේක. දෙවි සමිඳුන් මාගේ කන් පහදා ඇත. මා එතුමන්ට විරුද්ධව කැරිලි ගැසුවේවත් එතුමන්ට පිටුපාගියේවත් නැත. මට පහර දෙන්නන්ට මම මාගේ පිට පෑවෙමි. මාගේ රැවුල් ගස් උදුරන්නන්ට මම මුහුණ දුන්නෙමි. මාගේ මුහුණ නින්දාවෙනුත් කෙල ගැසීමෙනුත් හරවා නොගතිමි. මහෝත්තම දෙවි සමිදානන් මට උපකාර කරන බැවින් මම වියවුල් නොවන්නෙමි. මම නිර්භීත ලෙස මුහුණ පාන්නෙමි. මා ලජ්ජාවට නොපැමිණෙන බව දනිමි. දේව වාක්‍ය එසේය. පිළිතුරු ගීය. පිළිතුර මාගේ දෙවියනි මාගේ දෙවියනි ඔබ මා අත්හැරියේ මන්ද? සියල්ලෝ මා දෙස බලා කවටකම් කරති. දත නියව හිසවනා මෙසේ කියති. සමිඳුන්ට ඔහු බාරවෙනි. එතුමන් ඔහු ගලවා නොගන්නේ මන්ද? සමිඳුන්ට ඔහු ප්‍රිය මනාපවෙනි. එතුමන් ඔහු මුදා නොගන්නේ මන්ද? මන්ද නපුරු මිනිස්සු බලු රැලක් මෙන් මා වට කරගත්තෝය. මැරවරයෝ රැලක් මා වටලා ගත්තෝය. ඔවුහු මාගේ දෑත් දෙපා සිදුරු කොළෝය. මාගේ ඇටකටු ගණන් කළ හැකි තරමට පෑදී ඇත. සතුරෝ මා දෙස රවා ඔරවා බලති. මාගේ වස්ත්‍ර තම තමන් අතර බෙදා ගනිති. මාගේ සලුව ගැනීමට ධාතු දමති. හිමිතුමාණෙනි, මා හැර දමා ඈත් නොවනු මැනව. මාගේ බලය වන ඔබ මට පිහිටවන්නට කඩිනම් වුව මැනව. ඔබේ නාමය මාගේ සහෝදරයන්ට ප්‍රකාශ කරන්නෙමි. බැතිමතුන්ගේ සභාවේදී ඔබට ප්‍රශංසා කරන්නෙමි. හිමි සඳානන්ට ගරුබිය ඇත්තෙනි, එතුමන් පසසන්න. ජාකොබ් වංශයේ සියල්ලෙනි, එතුමන්ට ගෞරවය දෙන්න. ඊශ්‍රායල් වංශයේ සියල්ලෙනි, එතුමන්ට ගරු බුහුමන් කරන්න. දෙවන දේව ප්‍රකාශනය ශුද්ධ පාවුලතුමන් විසින් පිලිප්පි වරුන්ට ලියන ලද හසුනෙන් ගත් කොටසකි. ජේසුස් වහන්සේ යටහත් පහත් වූ හේයින් සියල්ලට වඩා උසස් කරනු ලැබූ සේක. ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ ස්වරූපය දැරූ නමුත් දෙවියන් වහන්සේ හා සමානත්වය තමන් විසින් බදාගෙනම තබාගත යුතු වස්තුවක් යැයි නොසිතා එය ඉවතලා සේවකයෙකුගේ ස්වරූපයගෙන අප හා සමාන මිනිස් කෙනෙක් වූ සේක. මනුෂ්‍යාකාරයෙන් සිටිමින් උන්වහන්සේ මරණය එනම් කුරුසේ මරණය දක්වා පහත් වී කීකරු වූ සේක. එබැවින් දෙවියන් වහන්සේ උන්වහන්සේ අති උසස් තැනට නංවා සියලු නාමයන්ට වඩා අග්‍රනාමය උන්වහන්සේට දුන්සේක. එසේ කළේ ස්වර්ගෙහිද පොළොවෙහිද පාතාල ලෝකෙහිද සියල්ලන් ජේසුස් යන නාමයට දන නමන පිණිසත්
ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ස්වාමින් වහන්සේ යයි දෙවිපියාණන් වහන්සේගේ මහිමය සඳහා සෑම දිවකින්ම ප්‍රකාශ කරන පිණිසත්ය. දේව වාක්‍ය එසේය. සාදුකාරය. ක්‍රිස්තුස් වහන්සේ මරණය දක්වා එනම් කුරුසියේ මරණය දක්වා පහත් වී කීකරු වූ සේක. එබැවින් දෙවියන් වහන්සේ උන්වහන්සේ අති උසස් තැන්ට නංවා සියලු නාමයන්ට වඩා අග්‍රනාමය උන්වහන්සේට දුන්සේක. සුවිශේෂය. සුවිශේෂක ලූක්තුමන් විසින් ලියා තිබෙන සැටියට අප ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දුක් ප්‍රාප්තිය මෙසේය. ඉන්පසු උන්වහන්සේ පිටත්ව සිරිත් පරිදි ඔලීව කන්දට වැඩියසේක. උන්වහන්සේගේ ශ්‍රාවකයෝද උන්වහන්සේ පසුපස්සේ ගියෝය. එහි පැමිණි විට උන්වහන්සේ ඔවුනට කතා කොට මෙසේ වදාළසේක. ඔබ පරීක්ෂාවට නොවැටෙන පිණිස යාඥා කරන්න. ඉන්පසු උන්වහන්සේ ගල් කැටයක් දමා ගැසිය හැකි පමණට දුරට ගොස් දනින් වැටි මෙසේ කියා යාඥා කළසේක. පියාණනි, ඔබ කැමැතිසේක් නම් මේ කුසලානය මාගෙන් ඉවත් කළ මැනව. ඒත් මාගේ කැමැත්ත නොව ඔබගේ කැමැත්ත සිදු වේවා. එකල ස්වර්ගයෙන් පැමිණි දේවදූතෙක් පෙනී උන්වහන්සේ ශක්තිමත් කළේය. උන්වහන්සේ උග්‍ර චිත්ත වේදනාවෙන් පෙළුණුසේක් වඩාත් ඕනෑකමින් යාඥා කළසේක. උන්වහන්සේගේ දහදිය ලේ බින්දුමෙන් පොළොවේහි වැටුණේය. යාඥා කරමින් සිට නැගිට උන්වහන්සේ තමන් වහන්සේගේ ශ්‍රාවකයන් වෙතට ගිය විට ඔවුන් ශෝකයෙන් නිදා සිටිනු දැක මෙසේ වදාළසේක. ඔබ නිදා සිටින්නේ මන්ද? පරීක්ෂාට නොවැටෙන ලෙස නැගිට යාඥා කරන්න. උන්වහන්සේ කතා කරමින් සිටියේදී පිරිසක් එතනට ආයේය. 12 දෙනාගෙන් කෙනෙකු ජූදාස් නැමැත්තා ප්‍රමුඛව අවුත් උන්වහන්සේ සිඹින්නට ලං වූයේය. එවිට උන්වහන්සේ මෙසේ ඇසූසේක. ජූදාස්, ඔබ සිඹිමින් මනුෂ්‍ය පුත්‍රයාණන් පාවා දෙන්නේද? ජේසුස් වහන්සේ පිරිවරා සිටි අය සිදුවන්නට යන දෙය ගැන උන්වහන්සේගෙන් මෙසේ ඇසුවෝය. ස්වාමිනී, අපි කඩු පහරක් දෙමුද? ඔවුන්ගෙන් කෙනෙක් නායක පූජකයාගේ මෙහෙකරුවාට ගසා ඔහුගේ දකුණු කන කපා දැමුවේය. ඒ ජේසුස් වහන්සේ ඔවුනට මෙසේ වදාළසේක. නවතින්න, ඒ ඇති. මෙසේ කියා ඔහුගේ කනට අත තබා එය සුවපත් කළසේක. ඉන්පසු ජේසුස් වහන්සේ තමන් වහන්සේට විරුද්ධව පැමිණි නායක පූජකයාටද දේව මාලිගාවේ සෙබළුන්ටද ප්‍රජාමූලිකයන්ටද කතා කොට මෙසේ වදාළසේක. ඔබ කඩුමුගුරු රැගෙන සොරකුමෙන් ආවෝද? මා දිනපතා දේව මාලිගාවේ ඔබ සිටියදී මා පිට අත් නොතබුවාව. එහෙත් මේ ඔබේ පැය අන්ධකාරය රජ කරන මොහොතය. ඔහු උන්වහන්සේ අල්ලාගෙන ගොස් නායක පූජකයාගේ ගෘහයට පැමිණියෝය. පේදුරු ඈතින් උන්වහන්සේ පසුපස්සේ ගියේය. ඔවුන් මළුව මැදින් ගින්නක් දල්වා එය වටේ හිඳගත් කල පේදුරුද ඔවුන් මැද හිඳගත්තේය. සේවිකාවක් ගිනි මැලය ළඟ වාඩි වී සිට ඔහු දැක සියුම් බැල්මෙන් ඔහු දෙස බලා මෙසේ කීවාය. මේ මිනිසාත් ඔහු සමග සිටියේය. එහෙත් පේදුරුන් වහන්සේ ප්‍රතික්ෂේප කරමින් මෙසේ කීවේය. නැත ස්ත්‍රිය, මම ඔහු නාඳුනමි. ස්වල්ප වේලාවකට පසු අන් සේවකයෙක් ඔහු දැක මෙසේ කීවේය. ඔබ ඔවුන්ගෙන් එක්කෙනෙකි. එහෙත් පේදුරු කතා කොට මෙසේ කීවේය.
මම ඔවුන්ගෙන් එක්කෙනෙක් නොවෙමි. පැයකට පමණ පසු තවත් සේවකයෙක් කතා කොට තරයේම මෙසේ කීවේය. ඇත්තෙන්ම මොහුත් ඔහු සමග සිටියේය. මොහු ගලිලේකි. පේදුරු ඔහුට මෙසේ උත්තර දුන්නේය. මිත්‍රය, ඔබ කියන දේ මට නොවැටහේ. එකෙනෙහිම ඔහු කතා කරමින් සිටියදීම කුකුලෙක් හැඬලුවේය. ජේසුස් වහන්සේ හිස හරවමින් පේදුරු දෙස කෙලින් බැලූසේක. පේදුරුද අද කුකුලා හඬලන්නට පළමුවෙන් ඔවුහු නාඳුනමී 3 වරක් ඔබ මා ගැන කියන්නේ යැයි ස්වාමින් වහන්සේ ඔහුට කී වචන සිහිකොට පිටතට ගොස් මහත් ශෝකයෙන් හැඬුවේය. උන්වහන්සේ රැක සිටි අය උන්වහන්සේට කවටකම් කරමින් පහර දුන්හ. ඔහු උන්වහන්සේගේ දෙනෙත වසා බැඳ මෙසේ කීවෝය. ඔබට පහර දෙන්නේ කවුරුදයි දිවසින් කියව. උන්වහන්සේට විරුද්ධව තවත් බොහෝ අපහාස වචන තෙපලෝය. පහන් වූ කල පෝචකවරුන්ගෙන් හා විනයදරයන්ගෙන්ද යුත් සෙනගගේ ප්‍රජාමූලිකයන්ගේ සභාව රැස්විය. ඔවුහු උන්වහන්සේ තමන්ගේ ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරියට ගෙන්වා මෙසේ ඇසුවෝය. ඔබ ක්‍රිස්තුස් දැයි අපට කියන්න. උන්වහන්සේ ඔවුන්ට මෙසේ වදාළසේක. මා ඔබට එය කිව්වොත් ඔබ විශ්වාස නොකරන්නහුය. මා ඔබෙන් ප්‍රශ්නයක් ඇසුවොත් ඔබ උත්තර නොදෙන්නේය. එහෙත් මෙතැන් පටන් මනුෂ්‍ය පුත්‍රයාණන් දෙවියන් වහන්සේගේ බලපරාක්‍රමයේ දකුණු පසෙහි වැඩ සිටිනු ඇත. එවිට සියල්ලෝ උන්වහන්සේගෙන් මෙසේ ඇසුවෝය. එසේනම් ඔබ දෙවියන් වහන්සේගේ පුත්‍රයාණෝද? උන්වහන්සේ පිළිතුරු දෙමින් මෙසේ වදාළසේක. මම එසේ එමි ඔබම කියන්නෝය. ඔහු එවිට මෙසේ කීවෝය. තවත් සාක්ෂි අපට කුමටද? අපිටම ඔහුගේ මුඛයෙන් එය ඇසුවෙමු. එවිට මුළු සභාව නැගිට උන්වහන්සේ පිලාත් ඉදිරියට ගෙන ගියහ. ඒදී ඔහු උන්වහන්සේට චෝදනා කරන්නට පටන්ගෙන මෙසේ කීවෝය. මේ මිනිසයා අපේ ජාතියේ කැරලි ගැසීමට පොළඹවන බවද? අධිරාජ්‍යයට බදු ගෙවීම වළක්වන බවටද? ක්‍රිස්තුන් නම් රජුයයි කියා ගන්නා බවටද අපි දැනගනිමු. පිලාත් උන්වහන්සේගෙන් මෙසේ ඇසුවේය. ඔබ ජුදයන්ගේ රජුද? උන්වහන්සේ මෙසේ උත්තර දුන්සේක. ඔබ එසේ කියන්නේය. එවිට පිලාත් නායක පූජකවරුන්ට හා සමූහයාට කතා කොට මෙසේ කීවේය. මේ මිනිසයාට කිසි වරදක් මට නොපෙනේ. එවිට සෙනග තරයේම මෙසේ කියා සිටියෝය. මොහු ගලිලයාවේ පටන් මෙතැන් දක්වා ජුදයාව මුලිල්ලෙහි උගන්වමින් සෙනග කලඹවන්නේය. මේ ඇසු පිලාත් මෙසේ ඇසුවේය. මේ මිනිසයා ගලිලයෙක්ද? ඉන්පසු හෙත මේ උන්වහන්සේ හෙරෝද්ගේ අධිකරණ ප්‍රදේශයට අයිති බව සැක නැතිව දැන ඒ අවස්ථාවේදී ජෙරුසලමෙහි සිටි ඔහු වෙතට උන්වහන්සේ යැව්වේය. ජේසුස් ස්වාමින් වහන්සේ දැක හෙරෝද් අතිශයින් සතුටු විය. උන්වහන්සේ ගැන අසන්නට ලැබී තිබුණු කරුණු නිසා ඔහු උන්වහන්සේ දැකීමට බොහෝ කාලයක් තිස්සේ ආශාවෙන් සිටියේය. උන්වහන්සේ යම් ප්‍රාතිහාර්යයක් සිදු කරනු දැකීමට ඔහු බලාපොරොත්තුවෙන් සිටියේය. ඔහු උන්වහන්සේගෙන් බොහෝ දුරට ප්‍රශ්න ඇසූ නමුත් උන්වහන්සේ කිසි උත්තරයක් නොදුන්සේක. ඒ අතරතුරේදී නායක පූජකවරුන්ද විනයදරයෝද වේගවත් ලෙස දොස් පවරමින් එහි සිටියෝය. හෙරෝද් ඔහුගේ මුර සෙබළුන් හා එක්ව උන්වහන්සේට නිග්‍රහ කරමින් සරදම් කොට උන්වහන්සේට දීප්තිමත් විචිත්‍ර වස්ත්‍රයක් අන්දවා උන්වහන්සේ පිලාත් වෙතට ආපසු යැව්වේය. එකිනෙකාට සතුරුව හුන් හෙරෝද් සහ පිලාත් එදිනෙහිම අන්‍යෝන්‍ය මිත්‍රයෝ වූහ. පිලාත් නායක පූජකවරුන්ද ජනප්‍රධානින් හා සෙනගද රැස් කරවා ඔවුන්ට මෙසේ කීවේය. මේ මිනිසයා ජනයා කැරලි ගැසීමට පොළඹවන්නේ යයි කියමින් ඔබ මා ඉදිරියට ගෙන ආවෝහිය. ඔබ ඉදිරියේ කාරණා විභාග කර බැලුමට ඔහු පිට ඔබ පවරන එකම චෝදනාවක් ගැනවත් ඔහු වැරදිකාරයෙකු නොවන බව පෙනී ගොස් තිබේ. හෙරෝද්ටද ඒ බව පෙනෙනු හේයින් ඔහු නැවත අප වෙතට
එවා තිබේ. බලන්න. මරණ දණ්ඩනයට ප්‍රමාණ වන කිසිවක් ඔහු කර නැත. එයින් මම ඔහුට තලවා ඔහු නිදහස් කර යවන්නෙමි. එහෙත් ඔහු සියල්ලෝම එකහෙලා මොරගසා මෙසේ කීවෝය. මේ මනුෂ්‍යයා මරන්න. අපිට බරබ්බාස් නිදහස් කර දෙන්න. බරබ්බාස් වනාහි නගරේ හටගන්වන ලද කැරැල්ලක් නිසාද මනුෂ්‍ය ඝාතනයක් නිසාද හිරගෙයි දමන ලද තැනැත්තෙක් විය. පිලාත් යේසුස් වහන්සේ මුදා හරිනට ආශාවෙන් යළිත් ඔවුන්ට කතා කළේය. එහෙත් ඔහු මෙසේ මොර ගැසුවෝය. මොව් කුරුසේ ඇනගසනු. කුරුසේ ඇනගසනු. ඔහු තුන්වෙනි වරටද කතා කරමින් මෙසේ ඇසුවේය. මේ මනුෂ්‍යයා කවර අපරාධයක් කළේද? මරණ දණ්ඩනයට සුදුසු කිසිවක් මොහු අත නැත. එහින් මොහුට දඬුවම් කර මුදා හරින්නෙමි. එහෙත් ඔහු උන්වහන්සේ කුරුසේ ඇනගසන ලෙසම මහත් හඬින් මුර ගැසූහ. ඔවුන්ගේ කෑමුර ගැසීම තවත් දරුණු වූයේය. එවිට පිලාත් ඔවුන් කළ ඉල්ලීම පරිදි තීන්දුව දුන්නේය. තවද කැරලි ගැසීමක් හා මනුෂ්‍ය ඝාතනයක් නිසා සිරකොට තබන ලද වන ඔවුන් විසින් ඉල්ලන තැනැත්තා ඔවුන්ට මුදා හැර ජේසුස් වහන්සේ ඔවුන්ගේ කැමැත්තට පාවා දුන්නේය. උන්වහන්සේ ගෙන යන කල ඔවුහු පිටිසර පලාතකින් පැමිණි සිරණියේ සීමෝන් නැමැත්තෙකු අල්ලා ජේසුස් වහන්සේ පස්සෙන් කුරුසේ උසුලාගෙන යන පිණිස එය ඔහු පිට තැබුවෝය. පොදු ජනයාගෙන්ද උන්වහන්සේ නිසා හඬා වැළපෙමින් ලයට ගසා ගනිමින් සිටි ස්ත්‍රීන්ගෙන්ද යුක්ත වූ විශාල ජන සමූහයක් උන්වහන්සේ පසුපස්සෙන් ගමන් කළෝය. ජේසුස් ස්වාමින් වහන්සේ ස්ත්‍රීන් දෙසට හැරී මෙසේ වදාළසේක. ජෙරුසලමේ ස්ත්‍රියනි, මා නිසා නොව ඔබ හා ඔබේ දරුවන් ගැන හඬන්න. ඒකිම් දෙයක් මෙන්න වඳ ස්ත්‍රීන්ද දරුවන් නොවැදූ කුසද කිසි කලක කිරිනුදුම් පියවරුද වාසනාවන්තයයි කියන දවස පැමිණෙන්නේය. එකල ඔහු කතාකොට අප පිට වැටෙන්නේයි කඳුවලටද අප වසා ගන්නේයි හෙල්වලටද කියන්නට පටන් ගත්තෝය. මන්ද ඔහු අමුගසට මෙසේ දේ කරත් නම් වියලි ගසට කුමක් නොකරන්දැයි ඇද්ද? උන්වහන්සේ සමග මරණු පිණිස තවත් අපරාධකාරයන් දෙදෙනෙක්ද ගෙන යනු ලැබුවෝය. ඔහු කපාලපිටිය නම් ස්ථානයට පැමිණ එහිදී උන්වහන්සේද එක් අයෙකු උන්වහන්සේගේ දකුණු පැත්තේ හා අනෙකා උන්වහන්සේගේ වම් පැත්තෙහි වන පරිදි අපරාධකරුවන්ද කුරුසේ ඇන ගැසුවෝය. ජේසුස් ස්වාමින් වහන්සේ මෙසේ වදාළසේක. පියාණනි, ඔවුන්ට කමා කළ මැනව. ඔවුන් කරන දෙය ඔහු නොදනිති. ඔහු උන්වහන්සේගේ වස්ත්‍රය දාදු දමා තමන් අතරේ බෙදා ගත්තෝය. ජනයා එහි නැවතී බලාගෙන සිටියෝය. ප්‍රධානයෝ උන්වහන්සේට මෙසේ ගැරහුම් කළෝය. ඔහු අනුන් මිදුවේය. ඔහු දෙවියන් වහන්සේගේ තෝරා ගන්නා ලද ක්‍රිස්තුස් නම් දැන් තෙමේ තමාම මුදා ගනීවා. හේවායුද උන්වහන්සේට සරදම් කරමින් උන්වහන්සේ ළඟට ගොස් කාඩි පිළිගන්වමින් මෙසේ කීවෝය. ඔබ ජුදයන්ගේ රජු නම් ඔබම මුදා ගන්න. මොහු ජුදයන්ගේ රජුයයි ලියන ලද පවුරු කඩක් උන්වහන්සේට ඉහලින් තබා තිබුණේය. එල්ලා සිටි අපරාධකරුවන්ගෙන් එක්කෙනෙක් උන්වහන්සේට අපහාස කරමින් මෙසේ කීවේය. නුඹ ක්‍රිස්තුස් නොවේද? නුඹත් ගැලවී අපත් ගලවා ගන්න. එහෙත් අනෙකා ඔහුට තරවටු කරමින් මෙසේ උත්තර දුන්නේය. එකම දඬුවමකට යටත් සිටින ඔබ දෙවියන් වහන්සේටවත් බිය නැද්ද? අප දඬුවම් ලබන්නේ සාධාරණ ලෙසය. අපේ ක්‍රියාවලට සුදුසු විපාකය අප ලබමු. එහෙත් මොවුන් වහන්සේ කිසි වරදක් කර නැත. ඉන්පසු ඔවුහු ජේසුස් ස්වාමින් වහන්සේට කතා කොට මෙසේ කීවේය. ජේසුස් වහන්සේ, ඔබගේ රාජ්‍යයට ඔබ පැමිණෙන විට මා සිහි කළ මැනව. උන්වහන්සේ ඔහුට උත්තර දෙමින් මෙසේ වදාළසේක. සැබවින්ම මම ඔබට කියමි,
අදම ඔබ මා සමග පාරාදීසයේ සිටින්නේය. දැන් සවැනි පැය පමණ විය. හිරු අඳුරු විය. නවවැනි පැය දක්වා මුළු පොළොව පුරා අන්ධකාරයක් පැතිර පැවිතිනි. දේව මාලිගාවේ තිරය මැදින් පැලී දෙකඩ විය. ජේසුස් වහන්සේ මරහඬ මොරගසා මෙසේ වදාළසේක. පියාණනි, මාගේ ආත්මය ඔබගේ හස්තවලට බාර කරමි. මෙසේ වදාරමින් උන්වහන්සේ අපවත් වී වදාළසේක. සිදුවූ දේ දුටු ශාතාධිපතියා දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමින් මෙසේ කීවේය. සැබවින්ම මේ මනුෂ්‍යයා නිදොස් කෙනෙකි. මේ දර්ශන නැරඹීමට එක්රැස්ව හුන් සමූහයාද සිදුවූ දේ දැක ලයට ගසා ගනිමින් පෙරලා ගියෝය. උන්වහන්සේගේ මිත්‍රයෝද ගලීලයාවේ සිට උන්වහන්සේ අනුව ආ ස්ත්‍රීහුද ඒ දේවල් නරඹමින් දුරින් සිටියෝය. එවිට ජෝසප් නැමැත්තෙක් එහි පැමිණියේය. ඔහු මන්ත්‍රීවරයෙකි. ඍජුගුණ ඇති ධර්මිෂ්ඨයෙකි. ඔහු ඔවුන්ගේ තීරණ හෝ ක්‍රියාමාර්ග අනුමත නොකළෝය. ජුදයාවේ නුවරක් වූ අරමිතියාවෙන් වූ ඔහු දෙවියන් වහන්සේගේ රාජ්‍යය බලාපොරොත්තුවෙන් සිටියේය. ඔහු පිලාත් හමුවීමට ගොස් ජේසුස් වහන්සේගේ මෘත දේහය ඉල්ලා සිටියේය. ඔහු එය කුරුසෙන් බාගෙන සිහින් හන පිළියෙන් ඔතා ඒ දක්වා කිසිවෙකු නොතැබූ පර්වතයක කනින ලද සොහොන් ලෙනක තැන්පත් කළේය. එදින මංගල්‍යයට සූදානම් වීමේ දිනය වන මහා සිකුරාදා විය. සබත් දවසද ආරම්භ වීමට නොදුරුව තිබුණේය. ගලීලියාවෙන් උන්වහන්සේ සමග පැමිණ සිට ස්ත්‍රීහු ජෝසප් පස්සේ ගොස් සොහොන්ගේද එහි මල සිරුර තැබූ අන්දමද බලා සිටියෝය. ඔහු හැරී ගොස් සුගන්ධ ද්‍රව්‍ය හා විලේපනයන් පිළියෙල කළෝය. සබත් දිනයේදී ඔහු ව්‍යවස්ථාවට අනුකූලව නිවාඩු ගත්තෝය. සුවිශේෂ වාක්‍යයේසේය.